කතා කරන්නකු පවන් ප්ලීස්. ඔයට මට වඩා හැම අතින්ම හොඳ ගර්ල් කෙනෙක් ලැබෙයි. අපිට අපි අයිති නෑ පවන්. අඩුම තරණය මට මාවත් අයිති නෑ. තවත් මංවාගේ ජීවිතයට ලඟුනොත් එක මට ආත්ම ගානකටවත් ගෙවා ගන්න බැරි තරමෙ පවක් වේවි පවන්. උනේ මට සමාවෙන්න මම යනවා. ආයෙත් කවදාවත් මංවාගේ ජීවිතයට එන්නේ නෑ. කිසිම දවසක අමතක වෙන්නේ නැහැ. ආ විශ්වාස කරන්න රත්තරම්. කරුණාකරල පවන් ගැන වගේ හිතේ තියෙන අදහසත් අරගන්න. Otherwise you will have to suffer a lot. කරන්න එපා පවන්. කවදරි ඕමට නැති වුණොත් මට එක දරාගන්න බැරි වේවි. වැදිවා හිත පුරා ඇවිලිලා මේ ගින්න තරු පවන් හඬනවා. ඔබට නෑ තේරෙන්නේ හිතට හිත හිමි නැතිද ආනවා හිත මාගේ. මට දෙන්න ළඟ ඉන්න පෙරවාගේ. අනේ පවන් දැන් ගෙදර යන්න පවන්. අනේ ප්ලීස් පවන් දැන් ගොඩක් රෑ වෙලා. අපි හෙට උදේට කතා කරමු. දිගුදෑස දුටුවාම හැඟෙනවා පෙරසේම. උන්නු හැටි මගේ ගාව ඔය හිතට අමතකද. ඔබ ප්ලෑන් කරනකොට පෙරහැර ගිහින් පෙරහැර බලන්න අපි උන් ගෙවල් වලත් ගිහින්. මාව තනි කරන්න එපා පවන්. මාව මැරෙයි. මතක තියාගන්න පවන්, මම මහසෙන් විජේවර්ධනගේ දුව කියලා. පෙරේදා හමු වෙලා විලුණු හැටි මුදු පාසේ පිනෙනවා දකින්නවා නියඬ රෑ තුර ආසේ. දුරම මිස ළඟ නැතිද ආනවා නෙතුමාගේ. කවදාද ඔබ එන්නේ නැතුවාද මුවන්නේ. සම්සාරි ඔව්ව මහා පව් සිද්ධ වෙන වැඩ මහසෙන්. දරුව වෙනුවෙන් ජීවිතේට නොකරපු දේ වුණත් කරන්න වෙනවා රණේ. දිගු දැස දුටුවාම හැඟෙනවා පෙරසේම. උන්නු හැටි මගේ ගාව ඔය ඉදට අමතක. අතීතයේ වෙච්ච හැම දෙයක්ම අමතක කරලා අපි ආයෙත් මුලින් ඉඳන් ජීවිතේ පටන් ගමු සම්සාරේ. දිගු දැස දුටුවාම අපේ ආදර කතාවට නමක් නැද්ද පවල්? අපේ ආදර කතාවට